අයිබෝන් Xiaomi Redmi Note 10 series එක ඉන්දියාව ඇතුලේ මීට කලින් දවසක officially release වුණා. ඉතින් ඒ විදිහට Redmi Note 10 series එක ඉන්දියාව ඇතුලේ release වුණාට පස්සේ Xiaomi ලා global event එකක් විදිහට Xiaomi Redmi Note 10 series එක launch කරා. ඉතින් මෙන්න මේ විදිහට global event එකේදී Xiaomi ලා Redmi Note 10, Redmi Note 10 Pro, Redmi Note 10s සහ Redmi Note 10 5G කියලා device හතරක් රිලීස් කරා. ඉතින් අපිට මතකයි ඉන්දියාව ඇතුලේ රිලීස් වුණා Redmi Note 10 Pro Max කියලා device එකක්. හැබැයි මේ Redmi Note 10 Pro Max කියන device එක short කරලා අපිට global event එකේදී බලා ගන්න පුළුවන් උනේ Redmi Note 10 Pro කියන device එක. ඉතින් අර විදියට ඉන්දියාව ඇතුලේ රිලීස් වෙච්ච නැති Redmi Note 10 series එකේ අලුත්ම device එකක් ඔන්න global event එකේදී රිලීස් කරනවා. ඒ තමයි මුළු ලෝකෙම අද මේ දැන් කතා වෙන Redmi Note 10 5G device එක. ඉතින් ඔන්න 4th generation එකෙන් පස්සේ 5 generation එකට කට්ටිය බැහැලා ඉන්නේ. dual sim පවා ඔන්න 5 generation එකට ගැලපෙන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවට ගැලපෙන්න තමයි Redmi ළමයි Note 10 series එකට මේ විදිහට 5G කියන option එක enter කරේ. ඉතින් අපි දැන් මේකේ facilities වගේම මේකේ තියෙන දේවල් ගැන කතා කරමු. ඉතින් මෙතනදී මම ස්පෙෂලිම කතා කරන්න කැමති වෙන්නේ මේක price range එක ගැන. අපිට බලා ගන්න පුළුවන් වුණා මේ Redmi Note 10 series එකත් එක්ක බැලුවාම අනිත් ඒවාට සාපේක්ෂව මෙන්න මේ 5G device එක අපිට $199ක් වගේ ගානකට තමයි වෙළඳ පොලෙන් මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක තමයි මම පළවෙනියට කතා කරන ස්පෙෂල්ම කරුණ. ඉතින් මේ device එක ගැන කතා කරාම මේ device එකේ facilities ගැන මම එකටම කතා කරොත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා අඟල් 6.5ක dot display එකක් මෙන්න මේ 5G device එකේ. ඒ වගේම hertz 90ක refresh rate එකක් එක්ක adaptive sync පහසුකමකුත් අපිට මේ device එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ device එකේ processor එක ගැන කතා කරොත් MediaTek Dimensity processor එකකින් මේක power වෙලා තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් dual sim එහෙම නැත්නම් 5G dual sim මේකට enter කරන්න පුළුවන් විදිහට Xiaomi ලා මේක build up කරලා තියෙනවා. ඉතින් අපිට මතකයි මම මෙතනදී කතා කරොත් example එකක් විදිහට Huawei Y6P series එක මෙන්න මේ Huawei Y6P series එක මම මෙතනට ඇදලා ගත්තේ පොඩි example එකක් විදිහට කතා කරන්න විතරයි compare කරන්න නෙමෙයි. අපිට මතකයි මේ Y6P series එකේ කොටස් දෙකක් බලා ගන්න පුළුවන් වුණා. ඒ storage එක සහ RAM එක අනුව part දෙකක්. ඉතින් මෙන්න මේ 5G device එකත් Redmi Note 10 5G device එකත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා ප්‍රධාන parts දෙකකට මාකට් එකේදී. ඒ තමයි 64GB internal storage එකක් එක්ක 4GB RAM එකක් තියෙන එක device එකකුයි 128 internal storage එකක් එක්ක 4GB RAM එකක් තියෙන තව device එකකුයි විදිහට අපිට මෙන්න මේ 5G device එක මාකට් එකේ කොටස් දෙකකට සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපි මේක ගැන මේකේ තියෙන hardware පැත්ත ගැන කතා කරාට පස්සේ මෙතන අපි software පැත්තට ගස්සොත් එහෙම මෙතන Android version එක එහෙම නැත්නම් මේක operating system version එක කොයි වගේද? ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන Android 11 මේකට enter කරන්න Xiaomi company එක බලාගෙන තියෙනවා වගේම MIUI 12ක user interface එකකුත් අපිට මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ බැටරිය කොයි වගේද මේ 5G device එකේ බැටරිය කොයි වගේද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් 500 mAh non removable බැටරියක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් බැටරිය ගැන කතා කරලා පස්සේ මේකේ charging ගැන කතා කරන්න ඕන. මොකද fast charging අපිට මේ device එකත් එක්ක ගන්න පුළුවන්ද? හැතරම් පුළුවන්. ඒ තමයි watt 18ක fast charging පහසුකමක් අපිට මේ 5G device එකේ තියෙනවා කියලා Xiaomi ලා කියලා තියෙනවා වගේම අපිට මේක details වලදී බලා ගන්න පුළුවන්. right මේ device එකේ මේ දේවල් ගැන කතා කරාට පස්සේ විශේෂයෙන්ම ඊළඟට කතා කරන්න ඕන දේ තමයි කැමරාව. ඉතින් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහටම triple කැමරාවක්. හැබැයි මේ triple කැමරාව ගැන කතා කරොත් megapixel 48ක primary wide angle කැමරා එකක් වගේම 2 megapixel කැමරා එකක් වගේම depth sensor එකකින් මේ device එක ඔන්න හැදිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේකේ back cam එක දිහා අපි බැලුවට පස්සේ මේකේ selfie cam එකට අපි මාරු වුණොත් මේ selfie cam එකේදී අපිට megapixel 8ක selfie cam එකක් අපිට මෙතනදී දීලා තියෙනවා. ඉතින් එන්නේ මේ විදිහට මේ device එක ගැන කතා කරාට පස්සේ මේ device එකේ price range එකෙන් කතා කරලා මම මේ වීඩියෝ එක අවසන් කරන්නම්. මොකද ඕගොල්ලන්ට මේක device එකේ තියෙන හැම දෙයත් එක්කම ඕගොල්ලෝ එක කතා කරන්න ඕන. ඉතින් මෙතනදී මම කිව්වා මොකද device parts දෙකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ තමයි මෙතන අපිට 64GB internal storage එකක් වගේම 128 internal storage එකක් විදිහට කොටස් දෙකකට අපිට device බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී 64GB storage එකක් සහ 4GB RAM එකක් $199කට වගේම
128 internal storage එකකුයි 4GB RAM එකකුයි තියෙන device එක $229කට අපිට මාකට් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉන්දියාව ඇතුළේ රිලීස් වුණාට පස්සේ global event එකේදී මේ විදිහට device හතරක් රිලීස් කරලා මෙතන ලෝකෙම කතා වෙන 5G device එක ගැන තමයි මම ඔයගොල්ලෝ කතා කරේ. ඉතින් මම හිතනවා ඔයාලට මේකෙන් device එක ගැන සම්පූර්ණ focus එකක් ගන්න පුළුවන් වුණා වගේම සම්පූර්ණ knowledge එකනුත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන් වුණා. ඉතින් එහෙම පුළුවන් වුණා නම් අර වෙලෙන් පල්ලා තියෙන subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා. මම දන්නවා අනිවාර්යෙන්ම channel එක subscribe කරනවා කියලා. ඊට හැබැයි තියෙන bell එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වගේ අලුත් දේවල් වලින් අපි ඉස්සරහට හම් වෙන්න මම වෙනම playlist එකක් කරනවා පිටසක්වල ජීවීන් ගැන. ඉතින් ඒකත් බලන්න කියලා මතක් කරනවා. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා.